ඇවිදගෙන ආවේ මෙන්න මේ පැත්තෙන්. අල මුත්තා. ඕ තාත්තා. වැඩක් ඒ වැඩේ සිද්ධ වෙන්නේ කියන එක ගැන සෙල්ලිපි වගේ අත් තියනවා. ඒ දාඩිය හොද්දට එයාට බ්ලොග් එකේදී දුන්නා මෙයා කෙලින්ම හත්ති තියාගන්න. අපි මෙතන තමයි පූජාවට ලෑස්ති වෙන්නේ. අපි යනවා යාළු. hello අදත් අලුත් වීඩියෝ එකක් කරන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මම මීට කලින් සාම්පල්යක් විදිහට පෙන්නපු අන්බොක්සිං කරපු රින් ලයිට් එකේ වැඩක් අරගෙන බලන්න තමයි අද හදන්නේ කොහොමද කියලා. එතකොට ඒකත් ඔයගොල්ලන්ට මේ බ්ලොග් එකේදී බලා ගන්න පුළුවන් කොහොමද ක්වොලිටි එක කියන එක මේ රින් ලයිට් එකේ. ඉතින් අදත් දුර ගමනක් යන්න හදන්නේ. මුලින්ම දැන් වෙලාව අපි බලමු. වෙලාව දැන් 4යි පාන්දර. අපිට මුලින්ම යන්න වෙනවා කෙනෙක්ගේ ගෙදරට ගිහිල්ලා එතනින් ඉඳන් තමයි බ්ලොග් එක පටන් ගන්නෙ. ට්‍රැවල් කරන්න මුලින්ම අපි පික්මි එකක් දාගන්න වෙනවා. එතෙන්ට යන්න. අපි බලමු පික්මි එක දාගන්න කොච්චර වෙලාවක් යයිද කොහොමද එතෙන්ට යන්නේ කියන එක. ඉතින් අපි මේ විස්තරේ බලලා එතන ඉඳන් අපි බ්ලොග් එක අද ස්ටාර්ට් කරමු. අපේ ත්‍රිවිල් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් එළියට ගිහිල්ලා ත්‍රිවිල් එක නගිමු. හොඳටම කරු කරලා. අර තියෙන ත්‍රිවිල් එක. කිරු ඉස්සරට පින්දුව. හරි. දුගන්නේද? ඔව්. හරි. දුගන්න. යා. හරි. එකට වඩ වාගන්න මරුන් නෑ නේ. ඒ ඇත්තටම අපි ආවට පස්සේ වීඩියෝ ටික ගන්න හම්බුනේ නෑ. මොකද අපි පාන්දරම ආවේ 4යි කාලට වගේ තමයි පිටත් උනේ. ඉතින් අපිට ටයිම් එක මදි වුණා වීඩියෝස් ටිකක් අරගෙන එන්න. දැන් වෙලාව අපි බලමු කීයද කියලා. දැන් වෙලාව 2:23යි. අපි තව මගත් පොඩ්ඩක් නතර කර තේ බොන්න ඒ වගේ කරලා ආවේ. ඉතින් අපි දවල් කෑම තාම ගන්නගත්තෙත් නැහැ. ඉතින් සෝමාවතිය තමයි අද බ්ලොග් එක යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට තම්බ්නේල් එක දැක්කම තේරෙනවත් ඇති සෝමාවතිය තමයි අද බ්ලොග් එක කරන්නේ කියලා. ඉතින් අපි පූජාව කොහොමද කෙරෙන්නේ? එතකොට මේක ඇතුලේ මොනවද තියෙන දේවල් කියන එක මේ බ්ලොග් එකෙන් ඔයගොල්ලන්ට ගේන්න තමයි මම උත්සාහ කරන්නේ. ඉතින් අපි දැන් මුලින්ම ඇවිල්ලා අපි ආපු බස් එක මම පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේන ඇති. නර පල්ලෙහා අර තියෙන තැඹිලි පාටයි සුදු පාටයි තියෙන බස් එකේ තමයි අපි මෙහාට ආවේ. 25 දෙනෙක්ගේ ටීම් එකක් ආවා. ඒගොල්ලන්ට දැකලා පුරුදු මූණකුත් තියෙනවා. ඉස්සෙල්ල වීඩියෝස් වල හිටපු සමීර තමයි මේ ටීම් එකේ ලීඩ් කරන්නේ. ටික නඩේ ගුරා. අපි මුලින්ම කරේ අපිට ඇවිල්ලා මෙහි කාමර අරගන්න ඕනේ කරලා තිබ්බා. ඉතින් ඒ කාමර ටික ගත්ත තමයි කරේ. අපිට හම්බෙච්ච කාමරේ තමයි නම්බර් 13. මේක AC room එකක්. 3 දෙනෙක් ඉන්න පුළුවන් සිංගල් බෙඩ් එකක් සහ ඩබල් බෙඩ් එකක් මේ විදිහට තියෙනවා. මේ තියෙන්නේ මීටර් එක. ඔයගොල්ලන්ට මාව පේනවා ඇති. ඔන්න ඔය විදිහ තමයි රූම් එකේ තියෙන්නේ. මෙතන අපිට ඕන නම් මොන හරි කැම් බීම හදාගන්න සින්ක් එකක් ඒ වගේ දේවල් තියෙනවා. මෙතන වොෂ්රූම් එකක් තියෙනවා. ඉතින් මම වොෂ්රූම් එක තව පොඩ්ඩකින් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඇතුළ කියලා. රූම්ස් 4ක් ගත්තා. එකක් තමයි අපි මේ ට්‍රිපල් බෙඩ් තියෙන රූම් එක. සමීරයි මමයි තව අරවින්ද කියලා මල්ලි කෙනෙක් ඉන්නේ. ඉතින් මම ඒ මල්ලිව තඳුන්න දෙන්නම්. එයා සර් කෙනෙක්. ඊට පස්සේ අපේ 14 රූම් එකත් අපි තමයි අරගෙන තියෙන්නේ. මේකේ අපි 4 දෙනෙක් ඉන්නවා අපි ආපු ටීම් එකේ. ඉතින් පල්ලෙහාත් අපේ රූම්ස් වගේ කරන් තියෙනවා. මම ඒ රූම්ස් ටිකත් පෙන්නන්නම් කොහොමද කියන එක. දැන් කට්ටිය රූම්ස් වලට ගිහිල්ලා පොඩ්ඩක් ප්‍රොෂර් දාලා රෙඩි වෙන්න තමයි හදන්නේ. එතකන් රූම් එකේ ඉතුරු කොටස් ටික බලනකම් අපි යමු බස් එක තියෙන තැනට. ගිහිල්ලා බලමු බස් එකේ විස්තර කොහොමද කියන එක. බස් එකට ගිහිල්ලා බලමු බස් එකේ මොනවද අපිට ගේන්න තියෙන්නේ කියලා උඩට බඩු. අපි කොයි පැත්තට ගිහිල්ලා එන්නේ? මෙන්න මෙතන තමයි අපි බස් එක දැනට ලෑන්ඩ් කරගෙන ඉන්නේ. ඔන්න අපි ආපු බස් එක. මේක තමයි බස් එක අපි ආපු. මොනවද ගෙනියන්න තියෙන්නේ? ඒක පොඩි තව බඩුවක් ගත්තේ ටික අරගෙන ඉවරලා අන්තිමට තියාගත්තා හයි රයිස් කුකර් එක ගන්නනේ. මේ තියෙන්නේ අපි ආපු බස් එක ඇතුළ. ඉතින් අපිට තියෙනවා මෙන්න මේ වගේ බඩු ටිකක් ඉස්සෙල්ලා ගෙනිහිල්ලා තියාගන්න. මේකේ මොනවද ගහලා තියෙන්නේ? මේ බාණ්ඩ කෑම අපි හදාගෙන ඇවිල්ලා තියෙන ඇම්බරල්ලා කෑම එකක් තියෙනවා. ඊට පස්සේ ඩබල් කෑම හරි. කොහෙද කුස්සිය තියෙන්නේ? මේ අපි මේකේ පිටිපස්ස. යන්කෝ. මෙන්න ඉන්නවා අපේ ඩ්‍රයිවිං කරන අයියා. වීඩියෝ එක කරනවා ඔයාව දාන්න. ඔව්. මේ තියෙන්නේ නම්බර් එක. මෙන්න මේ නම්බර් එකට ඔයගොල්ලන්ට කන්ටැක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ අයියාව. කන්ටැක්ට් කරගෙන ඔයගොල්ලන්ට හයර් තියවන ඔන්න දෙන්න. අපි විශ්වාසවන්තයෙන් ගැරන්ට් කරලා කියන්න පුළුවන්. අපිත් එක්ක දැන් සෑහෙන කාලෙකින් යන එක්කෙනෙක්. ඉතින් අයියාව කන්ටැක්ට් කරගත්තා. අයියේ මේ නම්බර් වලට අමතරව තව මොනවයි නම්බර්ස් තියෙනවද නැත්නම් කොහොමද කතා කරන්නේ? මේකට කතා කරාම ඕන්ලයින් කතා කරන්න පුළුවන් නේ. හරි. මෙන්න නම්බර්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් වීඩියෝ එකේ නම්බර්ස් ටික. ඔන්න ඔය නම්බර් දෙකට ඔයගොල්ලන්ට කන්ටැක්ට් කරගෙන ගන්න පුළුවන්. මොනවා හරි හයර් එකක් කරනවා නම් එහෙම අයියත් එක්ක කතා කරගත්ත හැකි. දැන් අපි යන් අපිට කුස්සියක් දීලා තියෙනවා. මේ කුස්සියට යම් මේ බඩු ටිකත් අරගෙන තියන්න. මේ ඉන්නේ සමීරලේ තාත්තා.
මේ මං අරන් ආව දෙක. මේ මේකේ තියෙන මේ ඩබල් කෑම කියලා එහෙම තියෙන ගහ. ඔව් අය ටිකක් ගියමු. හරි. අරයා බලා ගන්න. අන්න අරයා. පියන් කුස්සිය පැත්තට කුස්සියට යන්න තියෙන්නේ. මෙන්න මේ පැත්තෙන් ගිහිල්ලා තමයි යන්න තියෙන්නේ කුස්සියට. right. ඔහොම ගියාම මෙන්න මේ තියෙන්නේ සෑදුරු පියස මුල්තෙන් ඒ ප්‍රධාන දොර අංක 1. මෙන්න මෙතෙන් තමයි අපිට හම්බෙන්නේ මේකෙන් නම්. මේක රෑ කෑම. මේක දවල්. දවල් එක උදෙන්න ගමුද? මේ දවල් ටික එක තැනකට ගත්තා නම් ලේසිනේ. හරි ඒක දවල්. බට්ටිය කරන් එන්න. ඉතින් තමයි තියෙන්නේ පන්සල ඇතුලේ විස්තර ටික අපි පොඩ්ඩක් බලමු. මේ බඩු ටික ඇදගෙන ඉවර වෙලා. දැන් අපි ඉස්සෙල්ලා බඩු ටික ඇදගෙන ඉවර කරගන්න ඉබේ. ඒ ටික ඉවර කරගෙන බලමු ඊළඟට මොනවද අපිට බලන්න තියෙන්නේ කියලා. අපි යනවා ඉතුරු වෙච්ච බත් ටික මාළුන්ට දාන්න ආයෙත් එන්න. එතන ඉන්නවා බලා ගන්න. ඇතෙක් බලන්න ආපු ඇතින්නෝ ටික. ඇතින්නෝ ටිකක් ඉන්නවා. ඔක්කොම දානවා වීඩියෝ එකට. ඊ අර අලියනවා. එන්න ඔයා අලියා පස්සේ යන්න එපා මගෙත් එක්ක. මේ හරිය පුළුවන්. ඉන්න මේ හරියට අපි දාමු. ඔයාට තියෙන්නේ පිඟාන හයියෙන් අල්ල ගන්න දෙපැත්තෙන්. හරිද? පිඟාන විසි ගන්න එපා. හරිද? හයියෙන් උඩින් ඊසි කරන්න. බට්ටික විතරක් ඈ. ඉතින් ඒක කරන්න. බට්ටික විතරක් ඕම අතින් විසි ගන්න බෑ. මැල්ලුවා. ඔන්න ඔහම විසික් කරා. හරිද? ඊට පස්සේ තෙන්ට මාළුයි. යංකෝ ඉස්සර හිටියා අර අලියෙක් මේ ගියා වතුරේ බහැලා. ඔය එතන ගොඩ යන්න නැති එක තමයි. මේ මේගොල්ලෝ එහෙම දන්නවා වීඩියෝ කරනකොට මේ වීඩියෝ කරන්න එන්න කියලා. මේ ගන්න. හදන්නවනේ අර රස්ලින්ද. තමයි තියෙන කාලේ නාලා ඉතින් යන්න මොනවා කරන්නද ඉතින්. හරි. තින්නියෝ ටික පෙන්නනවා. මේ තියෙන්නේ අපි ආපු දේවල්. පරිප්පු. එතකොට මේකේ තියෙනවා අච්චාරු. බත් මේක අපි ගහගෙන ආවේ ඒක ඉවරයි. මේක තමයි අපිට හම්බෙලා තියෙන කුස්සිය. මේ ඉන්නේ නඩේ ගුරා. මෙයා දැකලා දිනවන්නේ ඔයගොල්ලෝ වීඩියෝස් වල. මෙයා ඉතින් ආයේ ඉතින් මේවට එක්ස්පර්ට්. මේ බේනවනේ සට ගාලා ගහනවා ඉතින් ආයේ මැච් එක. බෑට් ගන්න තියෙනවනේ. ඔව්. බත් එකයි මොනවද ඔය? අලහොදි එකක් හදනවා. මොකද අපිට දවාලේ කාපු කෑමත් ඉතුරුයි. එන්න සමීරලේ අම්මගේ පොලොස්. ඊළඟට මේ පේනවා වගේ පට්ට රසයි මේ. සමීරලේ අම්මා කියලා කියන්නේ හොඳට උයන්න දන්න එක්කෙනෙක් තමයි ඉතින් අපිට කන්න බොන්න දෙන. මේ ඉන්නේ සහායිකාව. ඈ? කොබාන පොඩ කිය. මොකද? තමයි ඉතින් පොලොස් එක හැදුවේ. හදපිට කෑවේ. මාර මහන්සි දවසක් අද. මොකද අපි උදේ පාන්දර පිටත් වෙච්ච ගමන්නේ. හරි. ඕගොන්ට මට වොෂ්රූම් එක පෙන්වන්න අමතක වුණා ඉස්සෙල්ලා. අපි බලමු. වොෂ්රූම් එක. මේ තියෙන වොෂ්රූම් එකේ කොහමද? මේ එකක් තියෙනවා. සබන් තියාගන්න ෂවර්. මේ විදිහට තමයි මේකේ වොෂ්රූම් එක. සමහර රූම්ස් AC, සමහර රූම් non AC. මේ රූම් එක AC රූම් එකක්. එතකොට non AC රූම්ස් ඔයාලට මම බලන්න පුළුවන්කමක් තිබ්බොත් මම එකක් පෙන්නන්නම්. මොකද මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පෙන්වන්නේ 17 රූම් එක එළිය. ඒ 17 රූම් එකත් AC එකත් ඒකේ ඩබල් බෙඩ් දෙකක් තියෙනවා. එතකොට ඒකේ 4 දෙනෙක්ට ඉන්න පුළුවන්. සෝමාවති එනවා නම්
ඔයගොල්ලන් තියෙන හොඳම දේ තමයි ඕගොල්ලෝ එන්න කලින් රූම්ස් ටික බුක් කරගන්න. මොකද මේකේ එක දවසකට ලොකු පිරිසක් එනවා මෙහාට කණ්ඩායම් විදියට. එතකොට ඒගොල්ලෝ ආවට පස්සේ රූම්ස් වෙන් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට ඒ වෙලට ඇවිල්ලා රූම්ස් වෙන් කරන්න කිව්වොත් එහෙම සමහරවිට රූම්ස් නැති වෙන්නත් ඉඩ තියෙනවා. ඒ හින්දා හොඳම දේ තමයි අපේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක අපිට දෙන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක තමයි එන්න කලින් රූම්ස් බුක් කරගන්න කියන එක. එන්න කලින් කෝල් කරා. කෝල් කරාම අපිට කියපු දෙයක් තමයි මේ දවස්වල වහිනවා. ඒ හින්දා පොඩ්ඩක් හවස් වෙන්න කලින් ඒ කියන්නේ වරුවෙන් වගේ මෙහාට එන්න කියලා හැබැයි අපිට පොඩ්ඩක් පරක් වුණා. මොකද මෙහි පූජාවල් තියන්නේ වෙලාවල් 3කට. එකක් තමයි හවස 6:00. ඊට පස්සේ ආයේ උදේ 6:00. උදේ 10:00. හවස එකේ ඉඳන් උදේ 1 වෙනකන් වේලාව තියෙනවා ඕන තරම්. පොඩ්ඩක් වේලාව අඩු වෙන්නේ උදේ 6:00 ඉඳන් 10:00ට තියෙන දවල් එකේ තියෙන ඒ වේලාවල් දෙකට ලෑස්ති වෙන්න තමයි. අනිවාර්යෙන් සුදු ඇඳුම් අඳින්න ඕනේ. පූජාවට යන හැමෝම හැම කණ්ඩේම මෙතන එකතු වුණාට පස්සේ පූජාව අරන් යන්න 4 දෙනෙක් ඉන්න ඕනේ. මුතුකුඩ වලට දෙන්නෙක් ඉන්න ඕනේ. ඔන්න ඔය විදිහට තමයි මේකේ පූජාවට සම්බන්ධ වෙන්න තියෙන්නේ. එතකොට එන හැම කණ්ඩායමෙන්ම හවස පූජාවට ඊට පස්සේ උදේ පූජාවට ඊට පස්සේ ආයි දවල් පූජාවට කියන ඔය පූජාවල් තුනටම ඔය වගේ කාණ්ඩ තුනක් ලෑස්ති වෙන්න ඕනේ. ඕගොල්ලෝ ඒ පූජාව අරගෙන යන්න. ඕගොල්ලන්ට පූජාව ගැන විස්තර කරගන්න, ඒකට ඕගොල්ලන්ට පූජාව බාර ගන්න අවශ්‍යයි නම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙහි තියෙන ඔෆිස් එකේ contact number එකට කතා කරන එක. මම ඒ contact numbers ඔක්කොම පල්ලෙහා description එකේ දාන්නම්. ඕගොල්ලන්ට ඒකෙන් ඒවා සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට ඒකට කතා කරාට පස්සේ වැඩි විස්තර සම්පූර්ණම දැනගන්න පුළුවන් මේකේ ඔෆිස් එකෙන්. කොහොමද ඒක වෙන්නේ, කොහොමද ඒක කරගන්නේ කියන එක මේ වීඩියෝ එක බලන මෙහි එන අවුරුදු ගානක් තිස්සේ එන කට්ටිය ඇති. දැන් අපි ආවෙත් 11 වෙනි වතාවට. එතකොට හැම අවුරුද්දෙම මේ පූජාව මේ බාරලන් තියෙන දිනවලට අපි කරනවා. අපි වගේම එක දිගට එන කට්ටිය සහ අලුතෙන් මේකට සම්බන්ධ වෙන්න කැමති කට්ටිය ඇති. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ අලුතෙන් සම්බන්ධ වෙන්න ඉන්න කට්ටියට එක්ස්පීරියන්ස් එකක් ගන්න, ඒගොල්ලන්ට තව දේවල් දැනගන්න අවශ්‍ය හින්දා මේ වීඩියෝ එක බලන මේ පූජාවට සහභාගී වෙච්ච කට්ටිය මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලනවා ඇති. ඒගොල්ලන්ට උදව්වක් වෙන්න ඔයගොල්ලෝ පොඩි කමෙන්ට් එකකින් දාන්න. ඕගොල්ලෝ දන්න මම මෙතන කියවුන්නේ නැති මොන හරි දේවල් තියෙනවා නම් ඕගොල්ලෝගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. මොකද අපි ආපු දේවල් එක්කලා අපි දන්න එක්ස්පීරියන්ස් එක තමයි අපි මෙතනදී කියන්නේ. ඊට අමතරව කියවුන්නේ නැති දෙයක් තියෙනවා නම් ඒ දේවල් අනිවාර්යයෙන්ම දාන්න. මේ පන්සල ඇතුලේ තව ලස්සන තැන් ටිකක් තියෙනවා බලන්න. සහ මේ දවස්වල හැදීගෙන යන බිල්ඩින් ටිකක් තියෙනවා. අපි ඒවා ටිකත් බලමු. ඒ ටික බලන්න කලින් අපි පොඩ්ඩක් මේ පන්සල ඇතුලේ ඇවිදිමු. දැන් නම් පොඩ්ඩක් සමහරට ඕගොල්ලෝ එනවත් දන්නෙත් නැහැ. එළියේ වහිනවා. ඇස්සක් යනවා. පොඩිමත් නැහැ. නේ? ලොකු ඇස්සක් යනවා. මේ වගේ යනකොට පොඩ්ඩක් කල්පනාවෙන් ඇවිදින්න ඕනේ. මොකද නැත්තම් ලිස්සන්න පුළුවන්. මොකද ටයිල් අල්ලලා තියෙන්නේ. ඉතින් මම මේ පොඩ්ඩක් වහන්න නැත්තම් ශබ්ද වැඩි හින්දා සහ මේ AC එකේ ඊට යන හින්දා. ඔන්න ඔහොම තමයි මෙතන තියෙන විස්තරය කියන්න තියෙන්නේ. දැන් වැස්සෙන් මට එළියට යන්න විදියක් නැහැ. ඕගොල්ලන්ට පෙන්වන්න අනිත් තැන් ටික. අපි බලමු හවස පූජාවට යනකොට වැස්ස පායලා දියේ. 6ට තමයි එතෙන්ට සම්බන්ධ වෙන්න කියලා කියන්නේ හැමෝම. මොකද පැය භාගයක් තියලා ලෑස්ති වෙන්න කාලය අවශ්‍ය හින්දා. එතනදී පූජාව පටන් ගන්නකොට ගොඩක් වෙලාවට වහිනවා නම් අපේ අත්දැකීමේ හැටියට අපි දැකලා තියෙන දේවල් තමයි වැස්ස ඇත්තටම පායනවා. මොකද මෙතන ගොඩාක් කට්ටිය විශ්වාස කරන තැනක් බුදුන් සම්බන්ධව. සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. මොකද මේ වීඩියෝ එකේදී ඕගොල්ලන්ට බලා ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ලස්සන දේවල් ටිකක් තියෙනවා පෙන්වන්න. ඒ හින්දා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න කියලා ආදරෙන් ඉල්ලනවා. මම ඕගොල්ලන්ට කියපු විදිහට දැන් අපි හදන්නේ 6 පූජාව. එහෙම නැත්නම් හවස පූජාවට යන්න ලෑස්ති වෙන්න. ඒකට මම ඕගොල්ලන්ට කියවනේ සුදු ඇඳගෙන තමයි යන්න ඕනේ කියලා. ඒ හින්දා මම දැන් හදන්නේ ඇඳුම සුදු වලට කිට් එක චේන්ජ් කරගෙන යමු 6 පූජාවට. මොකද්ද එතන වෙන්නේ කියලා බලන්න. එහෙනම් අපි යමු. නාන වේල පිරිස පමණක් දැන් මුතුකුඩ දෙක ඉහළ ගන්නකො. සත්තා දේව මනුස්සාන
හිතෙන්. මුතුකුඩේ බාන්න පුතා. මුතුකුඩේ බාන්න. යන්න ඉස්සරහට. යන්න ඉස්සරහට. පැත්තකට වෙලා බාන්න ඈ. සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ස්වාමීයෝ බුදුරජාණන් වහන්සේ අප්‍රමාණ ගුණයතාව අසමෝ මේ ගිලන් පස පූජා කරමි. Hello, good morning. ඉතින් අපි ඊයේ ආවට පස්සේ රෑ වැඩ ටික ඉවර කරලා දැන් තමයි නැගිටලා වර්ෂයක් වෙනවා දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පොඩි වැස්සකුත් යනවා. ඔයගොල්ලෝ පේනවා ඉතින් මේ ප්‍රවේටේ පොඩි වැස්සක් යනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි ඉතින් අද දවස ආරම්භ වෙන්නේ. දෙවෙනි දවස. ඔයගොල්ලෝ පේනවා ඉතින් අන්න අතන මේ බස් එක තියෙනවා. ඊයේ ඉතින් පොඩි දෙයක් වුණා රෑ මෙහි වතුර ටිකක් දැම්මට පස්සේ මාළු කියන්නේ ඉදිනුත් වැටෙනවා සමහර වෙලාවට මේ පැත්තේ පිටිපස්සේ අපේ බිල්ඩින් එකට පිටිපස්සෙන් තියෙනවා ගගක් වගේ ඒකින් එන මාළුත් ගොඩ ඇවිල්ලා පීරන්න ගත්තා. ඉතින් ඇත්තටම මට ඒකේ වීඩියෝ එකක් ගන්න නෑ මොකද කරුවලේ ඉඳලා මේ මාළු 50 ඉන්නකොට අපි මේ මාළුන්ව පුළුවන් තරම කොමල්ලන්න බැරි වුණා අපිට ඇත්තටම 30ක් විතර ප්‍රමාණයක් අපිට අල්ලලා පුළුවන් වුණා ආයේ වතුරට දාන්න. මම හිතනවා ඒකත් ලොකු දෙයක් කියලා අපේ පැත්තෙන් අපිට කරගන්න පුළුවන් වෙච්ච දෙයක් නේද. අපේ කීප දෙනෙක් එකතු වෙලා තමයි මේ වැඩේ කරේ. අපිට හැමෝම ඇත්තටම එහෙම දාගන්න බැරි වුණා. අපිට පුළුවන් ප්‍රමාණය ඊරෑ හයිය වැස්සත් එක්කලා තමයි මේ ආවුනේ. අපි ඒකත් කරලා තමයි රැයට කන්න ගියේ. එළියට යන්න විදිහක් නැහැ මොකද දැන් මේක වහිනවා. අපේ රූම් එක ඕගොල්ලන්ට මතක ඇති. හොඳ 13. ඉතින් රූම් එකේ තමයි අපි හිටියේ. මම ඕගොල්ලන්ට රූම් එක පෙන්නුවට රූම් එකෙන් ගියේ පෙන්නුවේ නැහැනේ. යම් රූම් එකෙන් එළියට මම හිටපු බිල්ඩින් එක පෙන්වන්නම්. මෙන්න මේ විදිහට තමයි පල්ලෙහාට යන්න තිබ්බේ. මෙතනින් ගිහිල්ලා අපේ හම්බුන කුස්සිය ඔයාලට මතකද මම ඉස්සර පෙන්නුවේ මෙන්න මෙතනින්. මෙන්න මේ විදිහට ගිහිල්ලා අපි දැන් කාමරේ තිබ්බේ මෙහෙන්නේ. මෙහෙම ඇවිල්ලා ඔන්න ඔය විදිහට ගිහිල්ලා මෙතනින් ගිහිල්ලා එතෙන් පල්ලෙහාට තියෙනවා පරිපල. ඒ පරිපලෙන් බහැවත් අපිට යන්න පුළුවන්කම තියෙනවා කුස්සියට. ඇත්තටම මේ බිල්ඩින් වලින් තියෙන ලොකුම වටිනාම දේ තමයි බිල්ඩින් එකෙන් බිල්ඩින් එකට මාරු වෙලා යන්න පුළුවන්. මම ඕගොල්ලන්ට පොඩි සීනරි එකක් පෙන්නන්නම්. නතර අලියෙක් ඉන්නවා වතුරේ බහැලා. ඉඳු පෙන්නන්න. මේ වැස්සත් මේකේ වටිනාකම තියෙන්නේ. අන්න ඒක ඕගොල්ලන්ට පේනවා ඇති කියලා හිතලා මෙන්න මෙතන. මම මේ ඇඟිල්ලෙන් පෙන්නන්නේ. අර හොඳ වැලේ මුස්සගෙන මේකේ තියෙන වටිනාකම කියන්නේ බිල්ඩින් එකෙන් බිල්ඩින් එකට මාරු වෙලා යන්න පුළුවන්. වැස්සට තෙවෙන්නේ නැති වෙන්න සහ වැස්ස කාලෙට යට වෙනවා. යම් කිසි ප්‍රමාණයක් චෛත්‍ය ප්‍රමාණයක් වෙනකම්ම මේක මේ මුළු පළාතම යට වෙනවා. හැබැයි මේකේ තියෙන පූජාව නතර කරන්නේ නැහැ. දවස් 365ම ඒ පූජාව නොනවත්වාම කෙරෙනවා. ඒක තමයි මේ තියෙන විශේෂම දේ. ඔයගොල්ලෝ පේරදී දැන් නම් අර අලිය ටිකක් කිට්ටුවට ඇවිල්ලා ඉන්නේ. මේ පැත්ත බැලුවම පේරදී කොච්චර මේ වතුර එනවාද කියලා දැන් මේ පොළොව මට්ටමට වඩා පොඩ්ඩක් පල්ලෙහෙන් තමයි දැන් තියෙන්නේ. ඒතර මේ අලිවැටකුත් දාලා තියෙනවා. ඔයගොල්ලෝ යන්තම් මම හිතන්නේ පේනවා ඇති කියලා හිතනවා. මේ අලිවැට දිගටම දාලා තියෙන මේ සෝමාවති ආස්ථානයේ වටේටම නේවාසිකාගාර ගොඩක් තියෙනවා මේකේ. ඒක නේවාසිකාගාර වල තියෙන පහසුකම් එකින් එකට වෙනස්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ බිල්ඩින් එක. මෙන්න මේ විදිහට ගිහිල්ලා යම් පහලට තව පොඩි දෙයක් පෙන්වන්න පුළුවන්. මෙන්න මෙතන පේන ඇති මේ දෙබර වදයක් තියෙනවා. මේ උඩ තට්ටුව මේ අපි ඉන්නේ මේ පළවෙනි තට්ටුවේ. මෙන්න මෙතන කාමර තියෙනවා. මෙතනින් අපිට උඩට යන්න පුළුවන්. මේ තියෙන්නේ ඔක්කොම නම් කරලා තියෙන්නේ. බෝඩ් දාලා. මෙතනින් තව උඩ තට්ටුවකුත් තියෙනවා. අපි නිකන් යන් බලන්න උඩ. අපි නිකන් ගිහලා බලමුනේ. තට්ටුවේ තියෙන හෝල් එකක් අත්‍තරම මේ. පේනවනේ. උඩට. මේක තියෙන හෝල් එකක්. මේ පැත්තේ තියෙනවා. මේ පැත්තේ තියෙනවා. මේ පැත්තේ මම හිතන්නේ කන්න තියෙන තැන තියෙන මේ පැත්ත. උඩම තට්ටුව. ඒ කියන්නේ දෙවෙනි තට්ටුව තියෙන මේකේ තට්ටු තුනක බිල්ඩින් එකක්. අපි ගත්ත තට්ටුව බලමු මේකේ පල්ලෙහාට ගිහිල්ලා උගන්ට ගියේ පල්ලෙහාට ගියාට ඇත්තටම බිල්ඩින් එකේ මොකක්ද වෙන්න බැරි වුණානේ. එහෙනම් අපි යන්න පොඩ්ඩක් ඒක බලන්න.
මෙන්න මේ බිල්ඩින් එකේ නිර්මාතෘල්ලා තමයි මේ ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේගොල්ලෝ තමයි මෙන්න මෙයා තමයි ඩේවිඩ් වික්‍රමරත්න මැතිතුමා. තමයි මේකේ නිර්මාතෘවරයා වෙන්නේ මේ බිල්ඩින් එකේ. අපි මේ පොඩ්ඩක් වැස්සෙකට යනවා. කමන්නේ. ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන්නේ ඩේවිඩ් වික්‍රමරත්න අනුස්මරණ සරදු පියස. ඔන්න ඔය කියන බිල්ඩින් එකේ තමයි අපි නවතන පහසුකම් අරගත්තේ. අතන තව බිල්ඩින් එකක් තියෙනවා. ඊට එහා පැත්තේ තව බිල්ඩින් කීපයක්ම තියෙනවා. ඉතින් දැන් ඕගොල්ලෝ පේන්නේ මේ මම මෙහෙන් පල්ලෙන් ගිහලා පෙන්නන්න. අපේ රූම් එක තිබ්බේ. මෙන්න මෙතන ඇගිල්ලෙන් මම පෙන්නන්නේ අන්න මෙතන. මේ කෙරවලම රූම් එකට එහා පැත්තේ රූම් එක. එතකොට මේ බිල්ඩින් නේම් බිල්ඩින් එකට එහා පැත්තට මෙහා පැත්තට මාරු වෙන්න පුළුවන්. බිල්ඩින් නේම් බිල්ඩින් මාරු වෙන්න හදලා තියෙන්නේ වැස්ස කාලේට ගොඩක් ගම් වතුර වගේ දැම්මොත් එහෙම කට්ටියට වෙලවලට එහාට මෙහාට මාරු වෙන්න බැරි හින්දා තමයි ඒකත් එහෙම කරලා තියෙන්නේ. මේ බස් එක අතර ගහලා තියෙනවා. අපි තව ටිකකින් යන් ඇවිදින්න ප්ලාස්ටි වෙලා. මොකද උදේ පූජාවට අපි ගියේ නෑ. මොකද උදේ කෑම ටික හදන්නයි. ඒ ටික තිබ්බ හින්දා අපි යමු මේ පැත්තේ කුස්සියට. ඒතර අනුස්මරණ ශාලාවේ පිටිපස්ස තමයි කුස්සියට යන්න තියෙන්නේ. මම ඊයේ ප්‍රෝග්‍රෑම් පෙන්නුවා. මේ පැත්තෙන් ගිහිල්ලා කුස්සියට අන්න අතරින් තමයි කුස්සියට ඇතුල් වෙන්න තියෙන්නේ. ආවෙන්න දෙනකන් ඈ කලින් ඉන්න ගොඩක් හිටියේ නේද? මේ අම්මා මේ පුතාලු ඉන්දික මේ පුතාලු මේ අම්මා බං ඔන්න මේ අම්මා අල මුත්තා කෝ තාත්තා එතකොට අම්මට තාත්තා අර වැත්තලු යෝනේ මියා ඔගේ ඇවිල්ලා පා මොනවද දෙන්න ඕනේ? මොනවද දෙන්න ඕනේ? සියඹලයි මුණුයි හොඳට අතේ දාඩිය පිටි හොඳට අම්බරලා ඒ දහඩිය හොඳට යාට දුන්නා මෙයා කෙලින්ම හත්ති තියාගන්න. ඒක යාට රහයි. රහ කෑම. එයා හරි දාඩිය කිව්ල මතක. හොඳ මතක ඇත්ත. අම්මම අපි මෙහි උඩවල ගිහිල්ලා මම දීලා මගේ පස්සෙන්ම ආවහලු වාහනේ වෙන අමාරුයි මේ. හරි තුවයි සුදුවයි. එල්මාන. දැන් ඔන්න මෙතනින් තමයි එන්ට්‍රන්ස් තියෙන්නේ ඇතුළට ඇතුල් වෙන්න. මේ වාහනෙන් ආවත් මෙතනින්මද? වාහනෙන් යනවා නම් අන්න අර පැත්තෙන් අතනකින් මේ පැත්තට ගිහලා තමයි යන්න තියෙන්නේ. උණු කුටියක් තියෙනවා. පයින් එන කට්ටියට මේ පැත්තෙන් තමයි එන්න තියෙන්නේ. මේ ඉන්නේ මෙයා තමයි හරියටම විස්තර විචාරාත්මක කියන්න දන්නේ. විස්තර කියන්න මෙතනින් අපි ඇතුල් වෙන්නේ. ඔව් දැන් අපි මෙතනින් තමයි ඇතුළට යන්නේ. ඉතින් මේ දැන් අපි යන්නේ බුදුහාමුදුරුවන්ගේ දකුණු ශ්‍රී දළදා වහන්සේ වැඩවසන සෝමවති රජමහා විහාරයට. දවස් 365ම පූජාවන් සිද්ධ වෙනවා. පූජාවල් කොහොමද වෙන්නේ? වෙලාවල් උදේ 6:00ට කිරිහාර පූජාව සිද්ධ වෙනවා. දකුණු ශ්‍රී දළදා වහන්සේ වෙනුවෙන්. ඒකෙදී පූජාවන් බාරගෙන ඕනම කෙනෙක්ට කිරිහාර පූජාවට දායක වෙන්න පුළුවන්. දවල්ට ව්‍යංජන 32ක් සහිත දහවල් බුද්ධ පූජාව උදේ 10:00ට සිද්ධ වෙනවා. ඉතින් ඒකටත් ඕනෑම කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි හවස ඉෂ්ඨපාන ගිලන්පස පූජාව හවස 6:30ට පැවැත්වෙනවා. ඉතින් මේ සියලු පින්කම් වලට ඕනෑම කෙනෙක්ට සදහසිතින් යුතුව දායක වෙන්න පුළුවන්. ඔව් විශේෂම දේ තමයි දවස් 365ෙම මේක සිද්ධ වෙනවා. ඔය කියපු වෙලාවන් 3ෙදිම හැම දවසකම. ඒ වගේම සමාජලාට මේ පැත්තට මේ වතුර දානවා, ගම් වතුර දානවා, ඒ වගේ වතුර කාලයක් යනවා. චෛත්‍ය භාගයක් විතර මේ යට වෙනවා. ඒ තත්ත්වයට ආවත් ඒ පූජාවල් කිසිම දෙයක් නතර වෙන්නේ නැහැ. බෝට්ටුවේ ගිහිල්ලා හරි ඒ පූජාවන් මේ විදිහට දවස් 365ම හරියාකාර සිද්ධ වෙනවා. ඔව් ඒක තමයි මේ තියෙන විශේෂත්වය. ඕගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. මේකට ඇවිල්ලා තියෙන කට්ටියත් ඇති. ඒ හින්දා ඕගොල්ලෝ එහෙම ඇවිල්ලා තියෙනවා නම් ඕගොල්ලන්ට අත්දැකීම් තියෙනවා නම් ඒගොල්ලෝ පොඩ්ඩක් මේකට කමෙන්ට් එකක් දාන්න. අලුතෙන් ඉන්න කට්ටියට එන්න කියලා ආරාධනා කරනවා. ඉන්න මේ විදිහට තමයි අපි ඇතුළට ඇවිදගෙන එන්නේ.
මේ පාර දිගේ. මේ මෙතන මොකක්ද ඉන්දියට වෙන්නේ මේ? කප්ලුක් පූජාවක් සිද්ධ කරන්න යන්නේ. ඉතින් ඕනෑම කෙනෙක්ට රුපියල් 10000ක බරපැනක් දරලා සෝමවතී චෛත්‍ය රාජායන් වහන්සේ වෙනුවෙන් කප්ලුකක් පූජා කරන්න පුළුවන්. හරි. ඉතින් මේ ඒකට දැන් මේ කට්ටිය ලෑස්ති වෙන ගමන් ඉන්නේ නේ. හරි. දෙපැත්තේ මැද හිට වෙන්න. කට්ටිය ලෑස්ති වෙනවා. මේ තියෙන ඔෆිස් එක. හරි කියලා ගත්තා. ඉතින් මෙන්න මෙහෙම තමයි සෝමායි චෛත්‍යයට අපිට යන්න තියෙන්නේ. ඉතින් ගොඩ දෙනෙක් මෙතෙන්ට ඇවිල්ලත් ඇති සහ ආපු නැති කට්ටියත් ඉන්න පුළුවන්. ඉතින් ඔය හැමෝටම අපි ගිහිල්ලා බලමු චෛත්‍යයට කොහොමද කියලා. ඇතුළට එන්න තැන තමයි මේ තියෙන්නේ. මෙන්න මේ විදිහ තමයි ඔයගොල්ලන්ට පේන්නේ. ඒක තියෙන විදිහ. ඉතින් මෙන්න මේ විදිහට පිළිවෙලට පාරවල් හදලා තියෙනවා. ඉතින් මේ චෛත්‍යයෙන් මෙන්න මේ වගේ ප්‍රමාණය ඔය ධාරේ තියෙන්නේ. ඒ ධාරේ ප්‍රමාණයට වගේ මේකේ මේ යට වෙනවා මේ වැස්ස කාලේට. දැන් මේ කාලේ වැස්ස කාලේ මොකද අපි දැන් මේ ආවේ නොවැම්බර් මාසේ. නොවැම්බර් දෙසැම්බර් කියලා කියන්නේ මෙහෙට ටිකක් වැස්ස වැඩිපුරම තියෙන කාලයක්. ඉතින් ඒ හින්දා අපිට පොඩ්ඩක් ඒ කාලේට එනවා නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් වැස්ස ගැනත් පොඩ්ඩක් දැනුවත් වීමක් කරන්න. මොකද මේකේ ඔෆිසර් කතා කරාට පස්සේ මෙහි කාලගුණයේ තත්ත්වය කොහොමද එන්න පුළුවන් මට්ටමක තියෙනවද නැද්ද කියන එක ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. මොකද ප්‍රධාන පාරේ ඉඳන් ඇවිල්ලා ඔයගොල්ලන්ට කිලෝමීටර් 7-8ක කියන්නේ 75-6ක වගේ ප්‍රමාණයක් කොන්ක්‍රීට් පාරක් දිගේ කෙලින්ම එන්න තියෙනවා සෝමාවතියට. ඒ එන පාර තනිකරම වෙන කොහෙටවත් එන්න බෑ. ඒකේ එන්න පුළුවන්කම තියෙන්නේ සෝමාවතී චෛත්‍යයට විතරයි. ඒකෙන් තමයි ඉවර වෙන්නේ. ඒ කියන්නේ අපි දැන් අර උගලන්ට දෙන්නන්න ගත්තේ. එතන මල් ගිහිල්ලා ගත්තේ. අන්න එතන ඒ ආරම්භයට තමයි ඒ ඇවිල්ලා ඒ ටික වැටෙන්නේ. ඉතින් ওই විදිහට තමයි ඒ ටික වෙන්නේ. ඒ එන දුර ඇතුළත ගයක් දොරක් මුකුත් නැහැ. තනිකර කැලේ තියෙන දෙපැත්තේ කොන්ක්‍රීට් කරලා පාර හදලා තියෙන්නේ. ඒ පාර දිගේ තමයි යන්න එන්න තියෙන්නේ. ඉතින් අපිට මෙහිට ආවට පස්සේ දැනුවත් වීමක් කරනවා. හවස 6:00 වගේ පස්සේ ඒ පාරෙත් යන්න එපා කියලා. මොකද හේතුව සත්තු එළියට එනවා. විශේෂයෙන්ම අලි. දැන් මෙහෙත් අලි ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මේ වීඩියෝ එක අතරතුර මම පෙන්නනවා වීඩියෝ එකේ අලි ඉන්නවා. සහ අලි මෙතෙන්ට එන තැනක් තියෙනවා. කෑම කන්න. අපි එතනත් මම ඉස්සරහට පෙන්නන්නම් ඔයගොල්ලන්ට කොහොමද කියලා. ඔන්න ඔය විදිහ තමයි මෙතන විස්තර ටික වෙන්නේ. විශේෂයෙන් මතක තියාගන්න ඕගොල්ලෝ මෙහාට එනවා නම් එහෙම හවස 6ට කලින් සෝමාවතියට එන්න සහ සෝමාවතියෙන් පිට වෙනවා නම් ඒ වෙලාවට කලින් පිට වෙන්න. මොකද මෙහෙට එන යන කට්ටිය නිතරම හැම අවුරුද්දම ඇවිල්ලා මේ පූජාව කරන කට්ටිය ඒක අනිවාර්යෙන් දන්නවා. කොහොමද වෙන්නේ කියන එක දැනුවත්. මං කියන්නේ මේ අලුතෙන් එන්න ඉන්න කට්ටියට. එහෙම ආවට පස්සේ ඕගොල්ලන්ට නවාතැන් පහසුකම් ගන්න මේක ඇතුළෙම තියෙනවා. ඔෆිස් එක සම්බන්ධ කරගත්තාම ඔයගොල්ලන්ට AC කාමර නැත්නම් non AC කාමර ඒ දෙකෙන්ම ඔයගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම නම් කියන්නේ එන්න කලින් පොඩ්ඩක් ඒකට කෝල් එකක් දීලා සම්බන්ධ කරගෙන ඒව කොහොමද කියන එක පොඩ්ඩක් දැනගෙන කරගෙන එන්න. ඒක ඔයගොල්ලන්ට මම හිතන්නේ පහසු වෙයි. මෙහෙට ඇවිල්ලා බුක් කරගන්නවට වඩා. මම ඒකේ විස්තර ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා දාන්නම්. ඒකෙන් ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන් නම්බර් මොනවද කියන එක, කවවද කියන එක දැනගන්න පුළුවන්. කප්පුක පූජාවක් අරගෙන යන්නේ. මේක එක කප්පුක පූජාවක්. තව ඉස්සෙල්ලා අපි එකක් අරන් ගියා මීට කලින්. ඔය විදිහට කප්පුක පූජාව කීපයක් වුණත් අන්නෑම විදිහට අරන් යන්න පුළුවන්. අර ඉන්දික කියපු විදිහට ඒ දායකත්වය කරලා ඔයගොල්ලන්ට ඒකට සහභාගී වෙන්න පුළුවන්. අපි දැන් කප්පුක පූජාව පිටිපස්සෙන්ම සෝමාවතී චෛත්‍ය පැත්තට යමු. කියලා දෙන්න පුළුවන් නේද කට්ටියට අල්ල ගන්න. අයි අත මේක. ඉතින් ඔන්න ඒ විදිහට තමයි කප්පුක පූජාව මේකේ වටයක්ම අරන් යනවා. ඔයාලට තව පොඩි දෙයක් පෙන්නන්නම් මේ විදිහට. මේ බලන්න. මෙන්න මේ ටික මේ වීඩියෝ එකේ ඉච්චර ලොකුවට පැහැදිලි වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඕගොල්ලෝ මෙහෙට ආවට පස්සේ මේ තැන් වලට ඇවිල්ලා බලන්න පුළුවන්. මේ දේවල් දැන් පොඩ්ඩක් වහින්න වගේ තියෙන්නේ. මම හිතන්නේ පූජාව ඉවර කරයි. වැස්ස හින්දා
දැන් 10:00ටනේ පටන් ගන්න. ඊට කලින් තමයි අපි මේ ඇවිදින්න හදන්නේ උදේ පූජාවෙනුත් පස්සේ. දැන් අපි ඇතුළුනේ අතන චෛත්‍යගාවේ හිටියේ. චෛත්‍යගාවෙන් ආයේ ඒකේ වම්මත පැත්තට ආවා. අපි දැන් මේ ඉන්නේ අෂ්ටඵල බෝධීන් වහන්සේ ළඟ. ඉතින් මේ අෂ්ටඵල බෝධීන් වහන්සේ මේ ඉබේ හටගත්තු බෝධීන් වහන්සේ නමක් තමයි සෝමෝතියනේ වැඩ ඉන්නේ. අපිට පේන ඇති මෙතන මේ වීදුරු ගර්භයක් ඇතුලේ තමයි බුදු පිළිමේ තියලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතෙන්ට ඇවිල්ලා ඕන නම් පඳුරක් මොකක් හරි දාලා ඒකට දායක වෙන්න පුළුවන් ආධාරයක් කරලා. මෙන්න මෙතෙන්ට ඕගොල්ලන්ට පුළුවන් පඳුරු දාන්න. ඕගොල්ලෝ අරගෙන ඒවා මොනවා හරි ඕගොල්ලෝගේ තියවන ප්‍රාර්ථනාවක් කළා ඉෂ්ට වෙන්න කියලා. නැත්නම් මෙතන මම අර එහා පැත්තේ පෙන්නපු තැන එතනක් තියෙනවා පඳුරු ගැට ගහන්න තැන. ඒකේනොත් පුළුවන් පඳුරක් ගැට ගහන්න ඕගොල්ලෝ මොනවා හරි ප්‍රාර්ථනාවක් තියන්නම් යන ඕගොල්ලන්ට තව පොඩි දෙයක් තියෙනවා පෙන්නන්න. මෙතන සෙල්ලිපි වගේක් තියෙනවා හම්බ වෙච්ච. ඒ සෙල්ලිපි සම්බන්ධව මෙන්න මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ පූර්වයේ තියෙන එක මොනවද කියන එක අපිට තේරෙන්නේ නැහැ නේ පාලි භාෂාවෙන් තියෙන්නේ. ඒ තේරෙන්නේ නැති දේ පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් විදිහට මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ විදිහට විස්තරය දාලා ඔයගොල්ලන්ට තේරෙන භාෂාවෙන් සිංහලෙන් කියවන්න පුළුවන් විදිහට 1 2 3 4 5 6 වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට ඒක අකෝ මොනවද තියෙන්නේ කියන එක එච්චර පැහැදිලිව පේන එකක් නැහැ. ඔයගොල්ලන්ට මම පෙන්නපු මේ බෝධින් වහන්සේට වම් අත පැත්තට වෙන්න තමයි මේක පිටලා තියෙන්නේ. මෙන්න මේ විදිහට සකස් කරලා ඒක තෙමෙන්නේ නැති වෙන්න සංඝමිත්තා දෙවියන් වහන්සේගේ පිළිමයක් තියෙනවා. ඔයගොල්ලෝ මතක ඇති සංඝමිත්තා දෙවියන් වහන්සේ ගැන සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට දාලා තියෙනවා දමකොළ පටන පන්සල ගැන වීඩියෝ එකක්. ඒක මම උඩින් කාඩ් එකක් දාන්න. ඒකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දමකොළ පටන විහාරේ මේ පැත්තට ගියාම තමයි ඔයගොල්ලන්ට පහන් පත්තු කරන්න ඒ ටික තියෙන්නේ සකස් කරලා. ඉතින් දැන් ආයෙ අපි කරකිලා මේ මෙතනින් එළියේ මෙන්න මෙතන එන්ට්‍රන්ස් එකෙන් එළියට ඇවිල්ලා අපි ආයෙ එනවා දැන් චෛත්‍ය පැත්තට. චෛත්‍ය පැත්තට එනකොට මට ඕගොල්ලන්ට පෙන්වන්න බැරි වෙච්ච තැනක් තියෙනවා තව. මෙතන ගණදෙවි වැඩ ඉන්නවා. එහෙමද? ඔව්. සාක්ෂි තියෙනවා. ඒ නිසා තමයි මෙතන මේ වගකීමෙන්ද කියන්නේ? කියන්නේ මේ ෆෝන් වලට වැටලා තියෙනවලු ගණදෙවියන්ගේ ෆොටෝස් මෙතන තියෙනවා. මෙතන ගණදෙවියෝ ජීවමානව වැඩ ඉන්නවා කියලා තමයි කියන්නේ. ඉතින් මෙන්න මේ චෛත්‍යයට වම්මද පැත්තට වෙන්න මෙන්න මේ විදියට තමයි ඒක තියෙන්නේ. ඉතින් මෙතන මේ ගොඩක් කට්ටිය ඇවිල්ලා ගණදෙවි පිළිම පූජා කරලා තියෙනවා. එක් විදිහේ මේ විදිහට පූජා කරලා තියෙනවා. චෛත්‍යයෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති අර පහළ තියෙන බුදු පිළිම. ඒ ආසන්නයට එනකම් මෙන්න මේ මම මගේ අතේ මට්ටම එනකම් වගේ මේ වතුර දැම්මහම යට වෙනවා. මේ කාලේ වතුර දාන කාලේ. ඒතකොට නොවැම්බර් දෙසැම්බර් කියලා කියන්නේ ගොඩක්ම මේ පැත්තට වර්ෂාව වැඩිම කාලයක්. ඉතින් ඒ හින්දා ඒ කාලෙට කොහොමත් මේ පැත්ත තනිකරම යට වෙනවා. එතකොට මෙන්න මේ චෛත්‍යයට ඇවිල්ලා එතන පූජාව කරන්න හාමුදුරුවෝ එන්නේ බෝට්ටුවෙන්. එතකොට මෙතන ආමීකේ කට්ටිය තමයි සම්පූර්ණම මේ වැඩ ටික ඔක්කොම කරන්නේ. පූජාව ලෑස්ති කරන එකේ ඉඳන්ම. ඉතින් ඒ හින්දා එතන ලොකු පිරිසක් එකතු වෙලා වැඩ කරනවා. ඒගොල්ලෝ ලොකු මහන්සියක් වෙලා තමයි කැපවීමක් කරලා තමයි පේ වෙලා මේ වැඩ ටික මෙතන කරන්නේ. මොකද දවස් 365ම උදේ දවල් හවස කියන ඒ තේවාවන් තුන කිසිම හේතුවක් මත නවත්තන්නේ නැහැ. මේක කරන්න ලොකු මහන්සියක් දරනවා සහ ලොකු කණ්ඩායමක් එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. ඇවිදගෙන ආවේ මෙන්න මේ පැත්තෙන් පූජාව කරන මේ තියෙන පූජා මන්දිරය කියලා මෙතන බෝඩ් එකක් දාලා තියෙනවා. මෙන්න මෙතනින් ඇතුළට ගියාම තමයි අපි මෙතන තමයි පූජාවට ලෑස්ති වෙන්නේ. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේනවා ඇති පූජාවට ලෑස්තිලා ඉන්නවා. අද දවසේ ඇවිල්ලා ඉන්න කණ්ඩායම් ටික නතර අපේ කණ්ඩායමක් ඉන්නවා. ඉතින් අපි ලෑස්ති වෙන්නේ ආයේ 10:00 වෑංජන 32 පූජාවට තමයි ආරම්භ කරන්න. දැන් 10 කාලයි වෙලාව. 10:00 ඒක පටන් ගන්නවා. ඒකට තමයි එකතු වෙලා ඉන්නේ කට්ටියම මේ සුදු ඇඳගෙන මෙන්න මෙතෙන්ට. එනඳුර බණ්ඩාරවලනදී හීන් බණ්ඩා මහත්මයාගේ දේශන
දකින්නේ වෑංජන 32 පර සම්පූර්ණ පූජාව, ඒ කියන්නේ දවල් පූජාව කොහොමද මේ චෛත්‍යයට පූජා කරන්න කියන එක. Shh.